අයිබෝන් ඔයාලා සියලුම දෙනාම අපේ වීසන් ෆැමිලි එකට බොහොමත්ම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් කොහොමද හැමෝම හොඳින් ඉන්නවා ඇති කියලා හිතනවා. මට ඔයගොල්ලන්ට පොඩි දෙයක් කියන්න හිතුණා. මොකද ගොඩක් දෙනෙක් මගේ channel එකේ ඉන්න දන්නවා. අලුතෙන් එකතු වෙන අය ඇරෙන්න මම පොඩි 5 දෙනෙක්ගේ අම්මා කෙනෙක්. ඒ වගේම මම එයාලා 5 දෙනාගේ වැඩ හස්බන්ඩ් මම අපි දෙන්න එකතු වෙලා තමයි කරන්නේ. ඉතින් ඒ දේවල් නිසා මම ඕගොල්ලන්ට වීඩියෝස් හදලා මේ විදිහට අරගෙන එන්නේ. මොකද තව කෙනෙක්ට ඒ ගැන අදහසක් ගන්න පුළුවන් වෙයි. කොහොමද ගෙදර දොරේ වැඩ, ඊට පස්සේ බබාලගේ වැඩ කොහොමද මැනේජ් කරගෙන, ටයිම් මැනේජ් කරගෙන, ස්ට්‍රෙස් එකක් නැතුව කරගන්න කොහොමද කියන දේ අදහසක් ගන්න තමයි මම ඇත්තටම ගොඩක් වෙලාවට වීඩියෝස් ඔයගොල්ලන්ට අරගෙන එන්නේ. අනිත් ඒ මම පොඩි අයට බඩු මුට්ටු ගන්නකොට ඒ කියන්නේ ස්ටේෂනරි අයිටම්ස් බෑග්ස් ඒ වගේ දේවල් ඊට අමතරව මම ඔය මොනවා හරි ඔන්ලයින් ඕඩර් කරලා බඩු ගෙන්නනකොට ගොඩක් වෙලාවට මම ලංකාවේ ඕඩර් කරලා ගෙන්න ගන්නවා නම් ගොඩක් මම ඔය ස්මෝල් බිස්නස් කරන අයගෙන් තමයි ඕඩර් කරලා ගෙන්න ගන්නේ. මොකද එයාලටත් ඒක උදව්වක් වෙන විදියට තමයි මම ගෙන්න ගන්නේ. එහෙම ගෙන්නලා මම ඔයාලට පෙන්නන්නේ එයාලගෙන් මේ දේවල් ගත්තාම ඒගොල්ලන්ටත් ඒක මූල්‍යමය වශයෙන් එකිනෙටක් උදව්වක් වෙන නිසා. අනිත් ඒ අපි අනේන තැන් කනබුන තැන් ඒ වගේ දේවල් වල විස්තර ගණන් හිලව ඒවා ඔයගොල්ලන්ට වීඩියෝස් වල පෙන්නන්නේ වෙන දෙයක් නිසා නෙමෙයි. අන්න ඉන්න කවුරු හරි ඉන්නවා නම් ඒකිනෙට අදහසක් ගන්න. මොකද මම හොඳටම දන්නවා වීඩියෝස් බලලා ඉවෙන් අදහසක් අරගෙන ඒ වගේ තැන් වලට ගියපු අය ඊට පස්සේ ෆ්‍රිජ් එක ඊට පස්සේ බබාලගේ බුක් රැක්ස් ඒවා ඕගනයිස් කරගත්ත අය. ඉතින් ගොඩක් දෙනෙක් මට ගියපු මැසේජ් කරලා ඊට පස්සේ ෆොටෝස් ඒවල එහෙම තියෙනවා. ඉතින් ඒක නිසා තමයි මම කියන්නේ ඒ වගේ ගන්න කෙනෙක්ට අදහසක් ගන්න තමයි මම මේ වීඩියෝස් වලට මේ විදිහට අරගෙන එන්නේ. හරි දැන් හැමෝම මේ පැත්තට එන්නකෝ. ඔයාලා දැන් කලින් දැක්කේ රොකි ඇන් රානි කියන මූවි එකේ විෂුවල්ස් වගේක්. ඉතින් ඇත්තටම හරිම ලස්සනයි. මේ දවස්වල බොහොම ජනප්‍රිය ෆිල්ම් එකක් තමයි. අපි ගියේ කොළඹ සිටි සෙන්ටර් එකේ රෑ 9:45 තිබිච්ච ෂෝ එක බලන්න. ඉතින් ඒක බලලා ඉවර වෙලා එනකොට එතන ෆුඩ් කෝට් එක වහලා ඒක සාමාන්‍ය රෑ 10 වෙද්දි වහනවා කිව්ව ඔක්කොම. ඉතින් හින්දි මූවි එකක් නේ. ඉතින් කොහොමත් අනිවාර්යෙන් පැය 3:00-3:00මාරක් යනවා ෆිල්ම් එක ඉවර වෙන්න. ඊට පස්සේ ඉතින් කන්න තැනක් නැහැ. කට්ටිය අපි තුන් දෙනා බඩගින්නේ හිටපු නිසා අපි එන ගමන්ම තලවතු ගොඩින් එන්නේ. ඉතින් තලවතු ගොඩ මේ වගේ ස්ට්‍රීට් ෆුඩ් තියෙන තැනක් තියෙනවා. දන්නව ඔයගොල්ලෝ කිඹුලාවල හන්දියේ. ඉතින් එතනින් මේ විදියට එන ගමන් අපි කන්න ගත්තා. අපි මුලින්ම ගත්තා සම්මැරින්. ඊට පස්සේ ඒක ඉවරනහම මේ විදියට රෝස් පාන් ග්‍රිල් කරපු එකත් එක්ක පෝක් එකයි සැලඩ්ස්ුයි ඔන්නෝම තිබුණා. ඉතින් ඒව කාලේ ඉවර වුණාට පස්සේ අපේ ලකීට මේ වගේ පානිපුරි කන්න ආසයි කිව්වා. මොකද ලකී ඉන්දියාවේ අවුරුදු ගාණක් එයාගේ ස්ටඩීස් වලට හිටියා. ඉතින් ඒ දවස්වල ඉන්දියාවේ මේව නම් හරිම ලාභයිලු. එයා කියනවා රුපියල් 20කට 50කට වගේ ලොකු ප්ලේට් එකක් ගන්න පුළුවන්ලු. මේ දැන් මෙහෙ එහෙම නෙමෙයි රුපියල් 750ක් 800ක් ওই වගේ ගාණක් වෙනවනේ මේ වගේ ප්ලේට් එකක් හයක් ගන්න ගියාම. ඒවයි බොහොම පොඩි ගණන් කියලා. ඉතින් ඇත්තටම මේ රසත් මීට වඩා ගොඩක් වෙනස් කියලා කිව්වා මේකේ රසත් එක්ක බැලුවාම. ඉතින් කොහොම හරි එතනින් අපි ඔන්න විදිහට පානිපූරිත් අරගත්තා. ඉතින් අපේ ලකීගේ ඩිලිවරි එකට තව චූටි දවස් ගාණයි තියෙන්නේ. ඉතින් මට ඇත්තටම ඕන වුණා ලකීට ඩිලිවරි එකට කලින් පොඩ්ඩක් එයාට කන්න මොන ආස දේවල් ඊට පස්සේ එයාට පොඩ්ඩක් රිලැක්ස් වෙන්න මූවි එකක් එහෙම බලන්න එයා යන්නේ ආස තැන්වල එක්කගෙන යන්න. ඉතින් ඒක නිසා මෙයා පහුගිය ටික යාගේ වැඩ ටික එක දිගට කරලා ඒක කවර් කරලා නිවාඩුවක් අරගෙන තිබුණා දවස් 5ක වගේ. ඒ අරගෙන අපේ ගෙදර ආව. මොකද අපේ පොඩි අයටයි යාගේ බබාටයි ඔක්කොටම වැකේෂන් ස්කූල් එකේ. ඉතින් ඒක නිසා සතියක් වගේ කාලයක් ඉන්නත් පුළුවන්. ඉතින් සතියක් නම් ඉන්න බැරි වුණා. දවස් 5ක වගේ කාලයක් අපේ ගෙදර හිටියා. ඉතින් ඒ ටිකේ යා කැමති විදියට අපි ආව. එයා ආස දේවල් වලින් කොහොමද කොහෙද අපි ගියේ කියලා බලමුකෝ. ඉතින් අපි සිකුරාදා රෑ තමයි රොකි ඇන් රානි බලන්න ගියේ ෆිල්ම් එක. අද අපි ඒ කියන්නේ සෙනසුරාදා අපි හිතුවා බාබි බලන්න යමුයි කියලා. ඉතින් ඒකට කලින් මගේ කොණ්ඩේ ගොඩක්ම ආයි සුදු වෙලා. ඉතින් මට ඇත්තටම ටයිම් එකක් තිබුණේ නැහැ පහුගිය දවස්වල වැඩ එක්ක කොණ්ඩේ පොඩක් කලර් කරගන්න යන්න. ඉතින් ඒක නිසා මම මුලින්ම ගිහිල්ලා කොණ්ඩේ කලර් කරලා අයිබ්‍රෝස් හදලා ඒ වැඩ ටික කරගත්තා. ඒ ටික කරගෙන මේ විදියටම මේ මම සැලොන් එක ගාවින්ම තමයි එකතු වුනේ. ඉතින් මේ පොඩි කට්ටිය ලෑස්තිලා ඇවිල්ලා තිබුණා මේ ඇඳගෙන. මොකද ලකී විතරයි ලකී අද මෙති විතරයි ඉන්නේ. මොකද සංගයයට වැඩ. ඉතින් කට්ටියනකොට මට පින්ක් කලර් එකකින් ගවුමක් අයන් කරගෙන ඇවිල්ලා තිබුණා අඳින්න කියලා. ඊට පස්සේ අපි ඉතින් හැමදාම වගේ අදත් මූවි එකට පරක්කු වෙලා තමයි. චුට්ටක් පරක්කුයි අපි යනකොට මුල චුට්ට විනාඩි 15ක් වගේ මං හිතන්නේ පාහුත් වුණා. ඕන ඉතින් මං කිව්වා වගේ බලන්න කට්ටිය හොඳට වැටිලා හැමතැනම නිදි මේ විදියට. හස්බන්ඩ්ටත් ඔෆිස් එකේ මීටින් එකක් තිබුණා. ඉතින් ඒ ටික එයා කෝල් එක ඒ ටික ඇරේන්ජ් කරලා එනකොට ඒත් එයාට මූවි එකේ අගහරියෙන් තමයි බලන්න උනේ.
ලකීටත් මම දැක්ක සැරි චුටි නින්ද යනවා. මං හිතන්නේ මම විතරයි මූවි එක බැලුවේ අන්තිම වෙනකම්. මම කොහොමද මේ වගේ මූවිස් බලන්න ආසයි. ඒ වගේ ඒ කියන්නේ ඇනිමේෂන් මූවිස් ඊට පස්සේ මේ වගේ අර පොඩ ෆේරි වගේ අර ටයිප් එකට තියෙන මූවිස් බලන්න ආසයි. ඉතින් හින්දි මූවිස් බලන්න ආසයි. ටයිම් එක නම් ගොඩාක් යනවා. ඉස්සර බලනවා දැන් අර ටයිම් එකක් නැති නිසා ඒ වුණාට මට ඊයේ රොකි ඇන් රාණි බලනවා හරිම ආසයි හිතුණා. හරි ලස්සන මූවි එක. අපේ හස්බන්ඩ් සාමාන්‍යයෙන් හින්දි මූවි බලන්නෙම නැහැ. ඒ වුණාට කොහොම හරි ඇදගෙන ගියා ඒවත් බලමුයි කියලා. ඇත්තටම එයත් කිව්වා හරි ලස්සනයි මූවි එක කියලා. ඔය ෆස්ට් ටයිම් කිව්වේ හින්දි මූවි එකක් බලලා ලස්සනයි කියලා. මම දැන් ෆස්ට් ටයිම් කිව්වේ කියන්නේ එයා කලින් මූවිස් එහෙම හින්දි මූවි වැඩි බලන්නේ නැහැ. ඒක නිසා මේ ඇත්තටම හරිම ලස්සනයි මූවි එක. මේ ඔයාලා කවුරු හරි යන්න ඉන්නවා නම් ගිහින් බලන්න. දැන් හරිම ලස්සන මූවි එකක් තමයි රොකි ඇන් රාණි කියන්නේ. තව මේ මූවිස් ගොඩාක් තියෙනවා. අපි දැන් බලාගෙන ආවා ඉස්සරහට තියෙන මූවිස් මොනවද කියලා බලන්න යන්න. මොකද අපි දෙන්න ඇත්තටම හරියට මූවිස් බලනවා. මේ ඉස්සර ඉඳන් එහෙම හරි ආසයි මූවිස් බලන්න. එන එක වගේ බලන්න යනවා. මම කලින් වීඩියෝස් වලත් කියලා ඇති මාතර ඉඳීදිත් අපි මාතර බස් ස්ටෑන්ඩ් එක ගාව මට මතක නැහැ ෆිල්ම් හෝල් එකේ නම. එතන තියෙන ෆිල්ම් හෝල් එකේ ඉතින් ගෙදර ළඟදී ටක් ගාලා යනවා මූවි එකක් ආපු ගමන් ටක් ගාලා අපි දෙන්න ලෑස්තිලා යනවා වීකෙන්ඩ් වල. ඉතින් ඒ වගේ තමයි දැන්ටත් එහෙමයි අලුතෙන් මූවිස් ආවොත් මොනවා හරි අපි ඇත්තටම හොයාගෙන ගිහින් හරි බලනවා. අපි ෆිල්ම් එක බලන්න යනකොට ප්‍රබෝධරත් කතා කරා යමු බලන්න කියලා. ඒ වුණාට එයාට එයාගේ චූටි බබාලා දෙන්නත් එක්ක එන්න අමාරුයි. මොකද ආවහම ඒගොල්ලෝ ඉන්නේ නැහැ. ඒක තැනක තාම චූටිනේ. ඉතින් ඒගොල්ලොත් එක්ක ගියාම ෆිල්ම් එක බලන්න නැතුව ආයෙ එළියට වෙලා තමයි ඉන්න වෙන්නේ. ඒක නිසා අපි දැන් රෑ කන ටයිම් එකට එයාලා අපිත් එක්ක එන්නම් කිව්වා අපි කන යන්න තැනට. ඉතින් ප්‍රබෝධල ලෑස්ති වෙලා එනකන් අපි මේ විදිහට නුගේගොඩ මැක්ඩොනල්ඩ්ස් එකට ආවා. මොකද ප්‍රබෝධලත් නුගේගොඩ කිට්ටුව නිසා යාර ටක් ගාලා අපිත් එක්කම සෙට් වෙන්න පුළුවන් නේ. ඉතින් අපි මේ විදිහට පොඩි ඇටි පාර අයිස්ක්‍රීම් කාලා ඒගොල්ලෝ උඩට ගිහිල්ලා සෙල්ලම් කරන්න ගත්තා. ඉතින් සෙල්ලම් කරන්න ගියාම නම් හරි අමාරුයි මේගොල්ලෝ ටික ඇදගෙන ආයි යන්න. ඒ වුණාට චුට්ටක් ප්‍රබෝධලට හිමින්සරේ ලෑස්ති ඉන්නේ කියලා මේගොල්ලෝ පොඩ්ඩක් සෙල්ලම් කරලා ඉවර වෙනකන් හිටියා. අපිට තාම කන්න යන තැනක් හිතාගන්න බැරුව හිටියා. මොකද අපි දැන් තැන් කීපයක්ම හිතුවා දියත ස්ටේෂන් එකටද නැත්නම් මොනාක් ඉම්පීරියල් එකටද නැත්නම් කොහොම තැන් කීපයක්ම හිතලා ආයි අපි අනුරාධිරත් කතා කළා එන්න කියලා. ඉතින් අනුරාධ ඉන්නේ ගෝල් රෝඩ් එකේ නිසා යාට ලේසියෙන් එන්න පුළුවන් මවුට් ලැවිනියා හරි දෙහිවල හරි හැම තැනකට. ඉතින් ඒක නිසා අපි හැමදාම වගේ මැලේ රෙස්ටුරන්ට් එකට කෝල් එකක් දීලා රිසර්වේෂන් එකක් දැම්මා අපි එනවා කියලා. එතනට ඉතින් කොහොම හරි කොහොමත් ඒගොල්ලෝ arrange කරන්න ටිකක් යනවා පැයක් වගේ time එකක් තියලා අපි කලින්ම කිව්වා මෙහෙම දෙනවා එතකොට arrange කරලා තියන්න කියලා. ඉතින් එතකම් මේගොල්ලෝ මේ විදියට කාලා ඒගොල්ලෝ සෙල්ලම් කරන කන්න සිහියක් නැහැ ඇත්තටම. ඊට පස්සේ සෙල්ලම් කරන්න දීවුවාම අර හැමෝගෙම අයිස්ක්‍රීම් වල ඉතුරු කෑලි ටික අපිට දීලා ඒගොල්ලෝ ගියා සෙල්ලම් කරන්න. ඉතින් අපි මහත් වෙන්නේ ඇත්තටම මාත් වෙන්නේ මේගොල්ලෝගේ ඔන්න ඔය වගේ මේ ඔන්න ඔය වගේ කාලා බාගෙට දාලා යන ඒවා කාලා තමයි මං හිතන්නේ. පේනව නේද මෙයාලගේ දැගලිල්ල පුදුම සද්දයක් තියෙන්නේ. ඉතින් කොහොම හරි කට්ටියව යාන්තම් ඇදගෙන අපි ඊට පස්සේ මෙලේ රෙස්ටුරන්ට් එකට ආවා. දැන් මේ එතන තමයි ඉන්නේ. මේක එයාලගේ මෙනු එක. ඉතින් කොහොම හරි අනුරාධිට එන්න උන්නේ නැහැ. මොකද චූටි බබා ඒ වෙලාවේ නීති අපි දැන් ගිහිල්ලා රෑ වෙලා හිටපු නිසා ආයි බබාව අඳගෙන ලෑස්ති කරගෙන එනවා. ඒක එයාට කරදරයි. අපිත් කිව්ව කමක් නැහැ. මොකද මේ රෑ වෙලා නිසා හිමි බබාවත් එක්කගෙන යන්නත් පවුනේ. ඉතින් ඒක නිසා එයාව අපි පස්සේ දවසක හම්බ වෙන්න එන්නම් කියලා. ඉතින් ඔන්න ඔය විදියට ප්‍රපෝදත් ආවා. එයාගේ චූටි බබා ඉන්නවා පේනව නේද? රකින්චි අය කියා ඉන්නවා. චූටි දුව නම් දැන් චුට්ටක් ලොකුයි චූටිම නැහැ. ඉතින් ලකීගේ හස්බන්ඩ් අසංගය දැන් මගේ එන ගමන් ඉතින් එයාට එන්න චුට්ටක් පරක් වෙන නිසා අපිට ඕඩර් කරලා කන්න පටන් ගන්නයි කිව්වා. අපි අද ඕඩර් කළේ මෙතනින් ෆ්‍රයිඩ් රයිස් ඕඩර් කරා, නූඩල්ස්, ඊට පස්සේ කොත්තු, ඊට පස්සේ බටර් නාන් එක අපි බටර් චිකන් කරි එකක් තමයි ඕඩර් කරේ. හරි. ඒව තමයි අද ඕඩර් එකේ තියෙන. ඉතින් අපි දැන් ඕඩර් කරනකොට මෙතන කට්ටිය චුට්ටක් විතර බය වුණා ඔච්චර ගන්න එපා වැඩි වෙනවා කිය. මේ මොකද ෆ්‍රයිඩ් රයිස් වලින් අපි දෙකයි නූඩල්ස් වෙයි කොත්තු දෙකයි හොම ඕඩර් කළා. ඉතින් එයාලා කොච්චර කන්න බෑ මේ ඉතුරු වෙනවා කියලා. ඇත්තටම මේගොල්ලෝගේ පෝෂන් එක ගොඩක් ලොකුයි. ඒ වුණාට ඇත්තටම මේ අපේ කට්ටිය කාලේ ඉවරනකොට මේ කට්ටිය බඩගින්නෙත් හිටියේ. ඉතින් එහෙම ඉතුරුවක් උනේ නැහැ. කොත්තු විතරයි චුට්ටක් ඉතුරුනේ. අනිත් ඒවා නම් ඇත්තටම මේ එහෙම ඉතුරුන්නේ නැහැ.
ඉතින් අපි ඔක්කොම කෑවට පස්සේ තමයි අසංගයි ආවේ. ඉතින් එයා කාලේ ඉවර වෙනකන් ඉඳලා ඊට පස්සේ අපි ටක් ගාලා හැමම ගෙදර ආවා. මොකද ඒකේ කරා මේක මට හදපු එකනේ. අපි තියෙනවා මේකද මට. ඉතින් ඊට පස්සෙන්ද උතේ මගේ හොඳම යාළුවෙක් කෙනෙක් සුපේගේ බබාගේ බර්ත්ඩේ එක තුන. ඉතින් මට බබා හම්බෙච්ච දවසේ ඉඳන්ම බර්ත්ඩේ කේක් එක හදලා ඕනේ කී තිබුණ සුපේ. ඉතින් ඒක නිසා මම කේක් ටික උදේ බේක් කරලා තමයි තිබුණේ. මම මේ කාලෙකින් කේක්ස් හැදුවේ පහුගිය ටිකේම හැදුවේ නැහැ. ඇත්තටම හිතලම හැදුවේ නැහැ. මොකද ගොඩක් වෙලාවට ගෙදර මම පහුගිය ටිකේ කේක්ස් හදනවා. ඊට පස්සේ මටම කැවෙනවා ගොඩක් වෙලාවට. ඉතින් ඒක නිසා හිතලම පොඩක් කේක්ස් හදන එක අඩු කරලා තිබුණේ. කොහොමද සුපේගේ බබාගේ බර්ත්ඩේ කේක් එක ඉතින් හදන්න නැතුව බැහැනේ. ඒක නිසා සුපේට මේ විදිහට මම කේක් එක හැදුවා. මේක කිලෝ 3කට චුට්ටක් අඩුයි කේක් එකේ. මේ විදියට තට්ටු 3ක් වගේ වෙන්න සයිසස් දෙකකින්. ඒ කියන්නේ යට එක අඟල් 8යි උඩ එක අඟල් 6යි. ඒ විදියට තියලා තමයි කේක් එක හැදුවේ. මේක ඊට පස්සේ බටර් අයිසින් වලින් කවර් කරලා උඩ ෆොන්ඩඩ් වලින් ෆිගර් එකක් එනවා. ඉතින් මම ෆොන්ඩඩ් එක මේ විදියට හදලා තියාගත්තා. මම මේස හැන්දට වඩා චූටි ඊට පොඩ්ඩක් පොඩි ස්පූන් එක තියෙනනේ. අන්න ඒකෙන් තමයි ෆොන්ඩඩ් එක හැදුවේ. මොකද ගොඩාක්ම ලොකු ගුලියක් අවශ්‍ය වෙන්නෙත් නැහැ ෆොන්ඩඩ්. මට උඩ ෆිගර් එක තියෙන බෙයා කෙනෙක් හදන්න. ඉතින් ඒකට අවශ්‍ය ප්‍රමාණයට වගේ හැදුවා. මේ තියෙන ෆොන්ඩඩ් හදනකොට අපි අයිසින් හදනකොට ගන්න දේවල් තයිලෝ පවුඩර් තියෙනවා. ඊට පස්සේ එහා පැත්තේ තියෙන්නේ කෝන් ෆ්ලා. ඊට පස්සේ නිල් පාට බොක්ස් එකේ මන් තියලා තියෙන්නේ ভেජිටබල් ෂෝට්නර්. ඒ කියන්නේ මාවෝ කියලා තියෙන්නේ. ඒවා අපිට ෆොන්ඩඩ් එක අර හුලං වදින්න නැති වෙන්න ස්මූත් කරන්න වගේ අපි ඒවා යූස් කරනවා. මම ෆොන්ඩඩ් හදන වීඩියෝ එකක් ඔයගොල්ලන්ට කරලා දාලා ඇති මගේ තේජා මහරච්චි කියන YouTube channel එකේ. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් බලන්න. මොකද මට ළඟදී මම සැලොන් රමියකට ගියාම මට හම්බුණා එක ලේඩි කෙනෙක්. ඉතින් හරිම හොඳයි මාත් එක්ක ඇවිල්ලා කතා කරලා ඊට පස්සේ යක් ඔයාට ෆොන්ඩඩ් ෆිගර් එක ෆොන්ඩඩ් හැදුවා. ඉතින් අර රෙසිපි එක හොඳටම ආවා. ඒක තමයි හොඳටම එයාට හරි ගියේ. කලිනුත් කේක් වලට කෝසස් කරා කාසස් ගිහින් තියෙනවා. එයාට ෆොන්ඩඩ් එක හරි ගිහින් තිබුණේ නැහැ. ඒක හොඳටම හරි ගියා කියලා. ඉතින් ඇත්තටම හරි සතුටුයි ඔයගොල්ලෝ එහෙම හම්බෙලා කතා කරලා එහෙම කිව්වහම දැන් ටයිම් එක 12යි කාලයි. ඔයාලට පේනවා ඇතිනේ දැන් මම කේක් එකේ මේ විදියට අයිසින් එක මම දැන් වටේ ගා ගන්නවා. මේකේ අයිසින් මදි වෙලා මම ආපහු අයිසින් හැදුවා රෑ. ඉතින් මේ චුට්ටක් විතර කරන්ට් එකක් ගියා එදා. මට වෙන වැඩ කියන්නේ රෑ කරන්ට් එකක් ගියා. ඊට පස්සේ ටිකක් වෙලා හිටියා. කළුවරෙත් හැදුවා චුට්ට වෙලාවක්. හදිස්සියවත් කරන්ට් ආවේ නැත්තම් බයයිනේ. ටෝච් එක ගහගෙනත් ටිකක් වෙලා හැදුවා. ඉතින් ලකිත් ඇවිල්ලා මට ස්ටාර්ස් ටික කපලා දුන්නේ ලකි. ලකිත් ඉතින් වැඩක් කිල්ලුවට අමාරුයි. මං ඉතින් ගිහින් නිදා ගන්න කියද්දි නෑ කමක් නෑ කියලා මාත් එක්ක හැරිලා හිටියා ටිකක් වෙලා. කේක් එක හදලා ඉවර වෙනකම් වගේ හිටියා. ඉතින් ඉවර වුණාට පස්සේ මම මේ විදිහට කුස්සිය ඔක්කොම වාජන ටික හේදුවා හොදලා. ඒ ටික තියලා කේක්ස් මෙන්න මේ අන්තිමට. එතකොට දැන් වෙලා මම හිතන්නේ 3යි ගාණක් වගේ. මාත් ඉතින් වොෂ් දාගෙන ඇවිල්ලා නිදා ගන්න තමයි. නිදා ගන්න කලින් මම ඔයාලට පෙන්නුවේ. රෑ ඔයාලට හරියට පෙනුන්නේ නැද්ද දන්නේ නැහැ කේක් එක. මෙන්න මේක තමයි කේක් එක. මට ෆිගර්ස් හදන එකත් ඇත්තටම වීඩියෝ එක කරන්න බැරි වුණා. මේ මොකද රෑත් වැඩි ඊට පස්සේ කරන්ට් එකක් නැහැ. ඕක ප්‍රශ්න නිසා. ඔන්න ඔය විදිහට ෆිගර් එක හැදුවේ. ඉතින් කේක් එකේ නීට් එක නම් ඇත්තටම මට චුට්ටක් විතර මදි. මොකද අර කලබලේ කරුවලේ හදපු නිසා ඔන්න ඒ විදිහට තමයි කේක් එක තියෙන්නේ. ඉතින් ඉල්ල පික්චර් එක නම් ওই වගේ පික්චර් එකක් තමයි මගෙන් ඉල්ලලා තිබුණේ ඒ විදිහටම. දැන් මේ උදේ දැන් මේ කේක් එක හදලා දැන් මේක බොක්ස් එකකට දාලා අපිත් ලෑස්ති වෙලා බර්ත්ඩේ පාටි එකට යන්න ඕනේ. ඉතින් ලකීලා කොහොම හරි ලකීලට ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ට අපි කැම ලෑස්ති කරා. ඊට පස්සේ අපිට මොකද ලන්ච් එක අද බර්ත්ඩේ පාටි එකක් නේ. ඉතින් ඒක නිසා අපි මෙතිවත් එක්කගෙන තමයි බර්ත්ඩේ පාටි එකට ගියේ. මොකද උදේ ඉඳන් කට්ටිය නැගිටලා අර චූටි බබාගේ බර්ත්ඩේ එකට කාඩ්ස් හදනවා. ඉතින් මෙතිත් නැගිටලා කාඩ්ස් හදනවා මල්ලිට ගෙනියන්න කියලා. ඉතින් මෙති වයි අපේ පොඩි කට්ටියවයි කට්ටියම ලෑස්ති කරගෙන අපි ඊට පස්සේ බර්ත්ඩේ පාටි එකට යනවා.
ඉතින් අද අලුතෙම වීඩියෝ වලට එකතු වෙච්ච අය නම් බලන්න ඉතින් කවුද මේ ලකී ප්‍රබෝධ අනුරාධ එහෙම කියන්නේ. ඉතින් ඒ මගේ චූටි කාලේ ඉඳන් දේවියගේ ඉස්කෝලේ යාළුවෝ. ඉතින් අදටත් ඒ වගේ තමයි කිසිම වෙනසක් නැහැ. අපි කට්ටිය හොඳම යාළුවෝ. දැන් ලකීලගේ ගෙවල් වල ගියාමත් අපි මෙහෙම ඉන්නව දවස් ගණන් කට්ටිය නැවතිලා ඉන්නවා. කට්ටියම ඇවිල්ලා එකට එකතු වෙලා ඉන්නවා. ඉතින් ලකීගේ අම්මා අපි හැමෝටම එක විදියට පිජාමා කිට්ස් මහලා දෙනවා. දැන් මේ පාරත් මට අලුතින් තව පිජාමා කිට්ස් එකකුයි ලස්සන ගවුමකුයි මහලා ඉවලා තිබුණා ඇන්ටි. ඉතින් දැන් මේ පොලිටිකල් ලෑස්ති කරගෙන සුපේලා ගෙදර යන ගමන් ඉන්නේ. ඉතින් සුපේ කියන්නේ මගේ චූටි කාලේ ඉඳන් ඉස්කෝලේ හිටපු යාළුවෝ. ඉතින් ගොඩක් දෙනෙක් වීඩියෝස් වල පේන්නේ හිටියේ නැති වුණාම පහුගිය ටිකේ සුපේකින් අනේ දැන් තීෂා නෑ නේද පේන්නවත් එක්ක වීඩියෝස් වල කියලා අහලා තිනා. ඇත්තටම වීඩියෝස් වල නැති වුණාට සුපේ හැමදාම වගේ මට කෑම බීම උස්සගෙන එනවා ගෙදරට. මේ හැමදාම මොනවා හරි තිබුණත් අරගෙන එනවාමයි මට භාෂණ අපේ ගෙදර පිළිලා සුපේගෙන් අල්ලගෙන දීපු කෑම වල භාෂණ. ඒ ඉන්නේ සුපේ මේ ඉන්නේ අපේ චූටි පැටිය තමයි එයාගේ නම ඉතේජ්. ඉතින් ඇත්තටම මගේ නමේ කෑලි අකුරු දෙකම තියෙනවා. ඒගොල්ලෝ මට කිව්වා නම දානකොට මොන්න ආගේ නමින් බල්ලා තමයි දැම්මේ කියලා. ඉතින් මට හරි හැපි. මමගේ නම මගේ නම තේජානේ. ඉතින් මෙයාගේ නම ඉතේජ්. ඉතින් මගේ අනිත් යාළුවා දිලංකාගේ දුවට දැම්මේ කේනු කියලා. මගේ පස්සෙනියාගේ නම කේනෝනේ. එයාගේ දුවගේ නම කේනු. ඉතින් ඇත්තටම හරි සතුටුයි අර යාළුවන්ගේ නම් බබාලගේ එක වගේ වුණාමත් දැන් අපේ හතරවෙනියා ලකීගේ බබාගේ නම මෙති අපේ බබා මිතු. ඉතින් එහෙම අර ළඟින් යන නම තමයි හැමෝටම තියෙන්නේ. ඉතින් ඒකත් ඇත්තටම එහෙම දැම්මමත් ඉතින් පොඩි තියෙනවනේ නේද? එක වගේ වුණාම යාළුවන්ගේ බබාලගේ නමුත් ඉතින් අපේ ලකීගේ මෙති බබාටත් මේ මෙලව සිහියන්නේ අපේ පස්සෙනා එක්ක ඉන්න ගියාම එයාට ඒ කියන්නේ එයා වෙනම ලෝකෙක ඉන්නේ අපේ පස්සෙනා එක්ක ඉන්නකොට පුදුම ආසයි. කියන්නේ එයාට අපේ ගෙදර එනවා කිව්වහම එයා නිකන් අර හරිම මේ වෙනම ලෝකයකලු බඩු පැක් කරනවලු මෙහි අපේ අය ගැන කතා කියනවා. විනාඩියට වීඩියෝ කෝල්ස් අරගෙන කට්ටිය එක කතා කරනවා. එහෙම හරි අමුතු ලෝකෙක ඉන්නේ චූටි බබාලා. ඉතින් හරි ආසයි එකතු වෙලා සෙල්ලම් කරන්න. ඉතින් දැන් බර්ත්ඩේ එකට ආවම සුපේලා ගෙදර දැන් අපේ සෙට් එක ආවම නර්සරි එක වගේ. ඉතින් කට්ටිය ගොඩායිනේ හේ දුවනවා මෙහෙ දුවනවා. ඉතින් සුපේලා ගෙදර ගානක් නැහැ. ගෙදර වගේ තමයි අපේ කට්ටිය ගිහාම. ඉතින් අපේ කට්ටිය රේස් එකක් තියලා සුදුව වැටිලා දැන් මේ දනහිස තුවාල වෙලා දනහිසෙන් ලේ එනවා. ඉතින් එයා චුට්ටක් අඬලා දැන් මෙයා වඩාගෙන යනවා. බබාගේ දැන් බර්ත්ඩේ කේක් එක කට් කරා. ඉතින් මගේ අනිත් යාළුවා දිලංකා ඔයගොල්ලෝ වීඩියෝස් බලන අය නම් දකින්නවනේ. ඉතින් දිලංකා තාම චුට්ටක් පරක්කුයි මේ බලාගෙන හිටියේ දිලංකා එනකන්. ඉතින් ඔන්න දිලංකාත් ඊට පස්සේ ආවේ. යාගේ චූටි දූත් එක්ක තමයි ආවේ. හස්බන්ඩ් නද ආවේ නැහැ. මොකද යා මං හිතන්නේ වැඩ හොස්පිටල් එකේ. ඉතින් ඒක නිසා යාට වෙන්න බැරි වුණා. ඉතින් දිලංකා ආව මේ ඉන්නේ යාගේ චූටි මැනියක. එයාගේ නම කේනු. මං කිව්වේ කේනු කියලා. එයා තමයි කේනු. ඉතින් බර්ත්ඩේ පාටි එක ඉවරලා දිලංකත් අපි දාගෙන ආවා අපේ ගෙදර. ඔන්න ඉතින් අපේ කේනු පැටියව මේ දැක්කේ කාලෙකින්. ඇත්තටම දැක්කේ නැහැ පහුගිය ටිකේ. අපිට යන්න බැරි වුණා. මෙයා චුට්ටක් කොළඹින් පොඩක් එහාට ගියා. නැත්නම් අපි වෙනද හැමදාම වගේ හම්බ වෙනවා. ඉතින් ඒක පහුගිය ටිකේ හම්බුනේත් නැහැ. ඔය මට එක ඒවට බයිනවා මම වීඩියෝ කරනවල යා මේකප් එක දාගෙන ආපෙලේ මම වීඩියෝ කරේ නෑලු දැන් නැති වෙලාවෙ වීඩියෝ කරනවා කියලා. ඉතින් සුපේ බත් එකක් දුන්නා අපිට ලකීට දෙන්න කියලා. ඉතින් දැන් බත් එක කනවා. ඒ දෙන්න මේක තමයි මම කේනු බබාට මොනවත්ම gift එකක් දෙන්න බැරි වුණා නේ. මට මේ ගෙදර මම කවුරු හරි පබෙක් ආවොත් දෙන්න කියලා මම සාමාන්‍ය පොඩක් gift ගෙනහලා තියා ගන්නවා. හදිස්සිය කවුරු හරි චූටි පබෙක් ආවොත් දෙන්න. ඉතින් මේ මම කූල් ප්ලැනට් එකෙන් ගත්ත බනී කෙනෙක්. ඉතින් එයා මේ කේනු බබාට දෙන්න තමයි මං අරගෙන යන්නේ. මොකද ආයි කොයි වෙලේ හම්බ වෙයිද දන්නේ නැහැනේ. මෙයා මේ කොළඹ ඉඳලා චුට්ටක් ඈතට ගියා. ඉතින් අපි හැමදාම බයින දැන් එන්න මේ ඔය ඇති හිටියා ඈත කියලා. දිලංකට අන්න අපේ කේනු බබත් අපේ කට්ටිය එක සෙට් වුණාම ඉතින් දන්නේ නැද්ද අපේ කට්ටිය එක්ක එකතු වෙලා කට්ටියම නටනවා. මේ ඉන්නේ චූටි කේනු මෑනික අපේ. අනේ යාට හරි ආසයිලි බණීව තියාගෙන ඉන්නවලු. මට හවස ගිහිල්ලා වීඩියෝ කෝල් එකකුත් අරගෙන පෙන්නුවා. බණීව අතාරින්නෙම නෑලු. ඉතින් අන්න දිලංකාවත් එක්කගෙන යන්න ආවා ගෙදරින්. දැන් දිලංකා යන්න හදන්නේ අපේ කේනු පැටියයි. ඉතින් මගේ වීඩියෝ එකක් දැන් ඉවර වෙන්න හදන්නේ. ඉතින් වීඩියෝ එකත් එක්ක මේ වගේ එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම බොහොමත්ම ස්තුතියි. අපේ පිස්සු විකාර වැඩ ඔයගොල්ලන්ට බයින් නැතුව බලන්න ඉතින් හොඳේ. මේ තමයි අපේ චූටි මැනික යන්න හදන්නේ. ආයි දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැම කෙනෙක්ටම සුබ දවසක් වේවා.